හැමෝම හොයපු දහනායක සුපර් එකේ දැන් කොරියන් අත්දැකීමක්. හායි! ඔන්න අද මම ආවේ Dahanayake super Korean ramen cafe area එකට. මෙතන මාර විදිහේ ෆ්ලේවර්ස් ගොඩක් තියෙනවා. මෙතන තියෙන විශේෂත්වය තමයි අපිට කැමති කොරියන් රාමෙන් එකක් තෝරගෙන තමන්ට ආස විදිහට තමන්ගේ අතින්ම හදාගෙන කන්න පුළුවන් එක. අපි රාමෙන් හදන්න යන්නේ. ඔයාට මේක තනියම කරගන්න අමාරු වුණොත් මෙතන ඉන්න ස්ටාෆ් එකෙන් හොඳ සපෝට් එකක් දෙනවා. ඔයාට මේ වැඩේ ලස්සනට රසට හදාගන්න. විනාඩි 3ක් ඉන්න ඕනේ. මට නම් මේක මගේ ජීවිතේ කවදාවත් අමතක වෙන්නේ නෑ. මොකද මම මේ ෆස්ට් ටයිම් තමයි රාමෙන් එකක් තනියම කුක් කරේ. කුරුණෑගල අපි දන්නවනේ ඉතින් දහනායක සුපර් කියලා කියන්නේ වෙනස්ම විදිහේ අත්දැකීම් ලබා දෙන සුපර් මාකට් එකක් කියලා. මේකත් කියන්නම ඕනේ. නිවසට අවශ්‍ය කරන සියලුම බඩු එකම වහලක් යටින් ඔයාට අඩුම මිලට ගන්න පුළුවන් දහනායක සුපර් එකට ආවොත්. ඉතින් ගෙදරට අවශ්‍ය කරන බඩුත් අරගෙනම මහන්සි නිවෙන්නත් එක්ක ඔයාගේ යාළුවෝ එක්ක ඔයාගේ පවුලේ අයත් එක්ක නිදහසේ වාඩි වෙලා ඔයාට රසම රස රාමෙන් එකක රස බලන්නත් පුළුවන්. කොහොමද මං තනියම හදපු රාමෙන් එක? ලස්සනයිද? දැන් අපි යමු රස බලන්න. මං ගත්තේ චීසි රාමෙන් එකක්. ඒක මාර රසයි. ඉතින් මේ ප්ලේස් එක තියෙන්නේ කුරුණෑගල පුත්තලම් පාරේ සාරගම දහනායක සුපර් මාකට් එක ඇතුළේ. වාහන පාක් කරන්න හොඳ පාකින් ස්පේස් එකකුත් තියෙනවා. ඉතින් තවත් මොනවද? අදම ඇවිත් මේ වෙනස්ම කොරියන් රාමෙන් අත්දැකීම විඳගන්න.